මාස්ටර් කලර්ස් හා සම්බන්ධව ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු මාස්ටර් කලර්ස් එකේ තියෙන හાર્ට් මොල්ඩ් මොනවද කියලා. අපි ගාව ටී පැක් මොල්ඩ්, ෆොටෝ ෆ්‍රේම්, ෆ්ලවර් ප්‍රෙෂරේෂන් මොල්ඩ් ගොඩක් තියෙනවා. අපි දැන් බලමු පොඩි හાર્ට් මොල්ඩ් ඉඳන් ලොකු හાર્ට් මොල්ඩ් වෙනකම් මොනවද තියෙන්නේ කියලා. 3.3 cm, 3.5 cm, 4 cm, 4.5 cm, 5 cm, 6, 10 cm, 4, 15 cm, 16 cm, 19 cm molds තියෙනවා. අපි ඉස්සෙල්ලා පෙන්නුවේ normal heart. දැන් අපි ගාව තියෙනවා diamond cut heart. මේක key tags වලට හදන්න පුළුවන්, photo frame හදන්න පුළුවන්. තව ජස්මනයිට් කිට් එකේනොත් හදන්න පුළුවන්. අපි ගාව සිලිකොන් ෂේකර් මොල්ඩ් තියෙනවා. ඒකෙන් සිලිකොන් ඔයිල් දාලා අපිට ෂේකර් විදිහට හදාගන්න පුළුවන්. අපි ගාව බ්‍රෝකන් හાર્ට් තියෙනවා. ඒක කපල් එකකට එහෙම බ්‍රෝකන් හાર્ට් එක දෙනවා. මේ කී ටැග් මොල්ඩ් එක. ඇරෝ හાર્ට් මොල්ඩ් එකකුත් අපි ගාව තියෙනවා. හරි, අපි දැන් බලමු අපි ගාව තියෙන සෙට් මොල්ඩ් මොනවද කියලා. මේකේ 4 සෙට් තියෙනවා. මේ 6 සෙට් මොල්ඩ් තියෙනවා. අපි ගාව 9 සෙට් මොල්ඩ් තියෙනවා. 9 සෙට් මොල්ඩ් තියෙනවා. ඒක with hole. අනිත් එක without hole තියෙනවා. ඒක එම්බොස් වෙලා තියෙන්නේ. ගාව තියෙනවා අපි ගාව තියෙනවා මික්ස් සෙට් මොල්ඩ්. අපි ඒවත් බලමු මොනවද කියලා. Ready? හරි, දැන් අපි බලමු අපි ගාව තියෙන හાર્ට් ඩිසයින් මොල්ඩ් මොනවද කියලා. එක එක ඩිසයින්ස් අපි ගාව තියෙනවා. මේක දෙකක් තියෙන හાર્ට් මොල්ඩ් එක. මේක මදර් කියලා ගහලා තියෙනවා. ඒක මේක ලව් කියලා දාලා තියෙන එකක් තියෙනවා. මේක සයිඩ් එකකින් හැන්ග් කරන හાર્ට් මොල්ඩ් එකක්. මේක තමයි දැන් ගොඩක්ම යන්නේ. මේක මැද තමයි ඒක හැන්ග් වෙන්නේ. අරක සයිඩ් එක මේක මැදින් හැන්ග් කරන්න පුළුවන් මේ හાર્ට් එක. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ තරහ මතකයන් එකතු කරගන්න ෆ්ලවර් ඩෙකොරේෂන් එකක් එහෙම කරගන්න ඕන නම් අපි ගාව ඒ මොල්ඩ් එක තියෙනවා. මේක 14 cm. මේ මොල්ඩ් එක 20 cm. මේක 21 cm. මේ මොල්ඩ්ස් වලින් ඔයගොල්ලන්ගේ පරණ මතකයන් එකතු කරලා මතක සටහන් හදාගන්න. ඔයගොල්ලන්ට මේ වගේ විවිධම වර්ගයේ මොල්ඩ්ස් අපේ ආයතනයට ඇවිල්ලා ගන්න පුළුවන්. අපේ ආයතනය තියෙන දෙවන හරස් වීදියේ බෑන්ෂෝල් ස්ට්‍රීට් එකේ නිශාමය හෝටල් එක ඉස්සරහා. අපේ WhatsApp නම්බරය හරහාද ඔයගොල්ලන්ට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. අපේ WhatsApp number එක තමයි 071 8266 159 කියන නම්බර් එක. අපේ Facebook page එක තියෙනවා, Instagram page එක තියෙනවා. ඒ දෙකෙන් ගන්න පුළුවන්. අපේ YouTube channel එකක් තියෙනවා. ඒකට කමෙන්ට් කරලා ලයික් කරලා ෂෙයා කරන්න..